අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ graphic designers ලට වැදගත් වෙන websites කිහිපයක් ගැන. ඔයාලා වදත් සාදරයෙන් පිළිගන්නවා Andro LK YouTube channel එකට. channel එක තාම subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම notification bell එකත් click කරලා තියාගන්න අමතක නොකර. එහෙනම් වැඩි කතා නැතුව අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ websites මොනවද කියලා. පළවෙනි වෙබ්සයිට් එක තමයි pixabay.com කියලා කියන්නේ. මේ වෙබ්සයිට් එකෙන් අපිට මේ විදිහට හිතා ගන්නවත් බැරි තරම් කැටගරීස් වල stock images free download කරගන්න පුළුවන්. මෙතන උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් search bar එකක් තියෙනවා. මෙතනට ඔයාලට අවශ්‍ය දේ search කරන්න පුළුවන්. search කරාට පස්සේ මේ විදිහට මේ හැම image එකක්ම ඔයාලට free download කරගන්න පුළුවන්. ඉතින් graphic designer කෙනෙක් විදිහට මාත් දන්නවා designer කෙනෙක්ට stock images කියන්නේ ගොඩක්ම වැදගත්. අපිට මොකක් හරි වැඩක් ආවට පස්සේ ඒකට අවශ්‍ය images සල්ලි දීලා ගන්නවට වඩා මේ විදිහේ free ගනිද්දි ඒකේ වාසියත් අපිට තියෙනවා. ඒ වගේම graphic design වලට විතරක් නෙවෙයි ඕනෙම දෙයකට editing වැඩ වලට මේ stock images වගේ දේවල් ගන්න මේකට එන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකේ හැම එකක්ම අපිට copyright free. ඒ කියන්නේ copyright වදින්නේ නැහැ මේ කිසිම image එකකට. දෙවෙනි වෙබ්සයිට් එක තමයි pixels.com කියලා කියන්නේ. මේ වෙබ්සයිට් එකත් පළවෙනි වෙබ්සයිට් එක වගේම තමයි stock images, videos වගේ දේවලුත් මේ වෙබ්සයිට් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට පළවෙනි වෙබ්සයිට් එකේ මොකක් හරි දෙයක් හොයාගන්න බැරි වුණා නම් මේ pixels.com කියන වෙබ්සයිට් එකෙන් හොයලා බලන්න පුළුවන්. මේකෙත් ගොඩක් කැටගරීස් වල stock images, videos වගේ දේවල් බලා ගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකත් high quality image, videos වගේ දේවල් ඔයාලට free copyright free download කරගන්න පුළුවන් ගොඩක් හොඳ වෙබ්සයිට් එකක්. තුන්වෙනි වෙබ්සයිට් එක තමයි icon finder කියලා කියන්නේ. මේ වෙබ්සයිට් එකේ අපිට graphic designers ලට අවශ්‍ය ගොඩක් icons වගේ දේවල් බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම දැන් මෙතන photo කියලා search කරනවා. search කරාට පස්සේ ඔයාලට පේනවා මේ විදිහට photos කියන category එකට අදාළ icons ගොඩක් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක ඔයාලට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. මේකේ free premium දෙක select කරන්න තියෙනවා. මේ විදිහට ඒ free කියන එකට select කරොත් ඔයාලට free තියෙන icons වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඔයාලට මේ හැම icon එකක්ම ඔයාලට png එකක් විදිහට එහෙමත් නැත්නම් ඔයාලට අවශ්‍ය image file එකක් විදිහට download කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේකත් ගොඩක් වැදගත් වෙබ්සයිට් එකක් graphic designers ලට. හතරවෙනි වෙබ්සයිට් එක තමයි Flatican කියලා කියන්නේ. මේ වෙබ්සයිට් එකත් කලින් කතා කරපු icon finder කියන වෙබ්සයිට් එක වගේමයි. මේ වෙබ්සයිට් එකෙත් අපිට vectors, icons, ඒ වගේම stickers වගේ graphic designers ලට අවශ්‍ය ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඔයාලට මේ වෙබ්සයිට් එකෙත් අවශ්‍ය ඕනම icon එකක්, sticker එකක් ඔයාලට අවශ්‍ය category එකෙන් download කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. පස්වෙනි වෙබ්සයිට් එක තමයි mycolor.space කියලා කියන්නේ. මේ වෙබ්සයිට් එක මාරම විදිහට graphic designers ලට වැදගත් වෙන වෙබ්සයිට් එකක්. ඔයාලට මේ විදිහට ඔයාලට අවශ්‍ය එක කලර් එකක් select කරාට පස්සේ ඒ කලර් එකට ගැලපෙන අනික් colors මොනවද කියලා මේ විදිහට color palette විදිහට බලා ගන්න පුළුවන්. මමත් ගොඩක් වෙලාවට මොකක් හරි design එකක් කරද්දී ඒකට color එකක් තෝරගනිද්දී එකම color එකෙන් තියන්න බැරි නිසා මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා ඒ color එකට ගැලපෙන වෙනත් පාටවල් මොනවද කියලා මම මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා බලනවා. ඒක නිසා graphic designers ලට ගොඩක් වැදගත් වෙනවා මේ වෙබ්සයිට් එක. අනිවාර්යෙන් try කරලා බලන්න මේ වෙබ්සයිට් එක නම්. හයවෙනි වෙබ්සයිට් එක තමයි freepik.com කියලා කියන්නේ. මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට ඕනම graphic design category එකක templates වගේ දේවල් download කරගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකේදී අපිට free download කරගන්න පුළුවන් limit එකක් තියෙනවා. ඊට අමතරව ගන්න ඕන නම් ඔයාලට මේක සල්ලි දීලා ගන්න වෙනවා. ඔයාලට පෙන්වන්න ඕන නිසා මම මේ විදිහට flyer කියලා search කරනවා. search කරාට පස්සේ ඔයාලට පේනවා මේ විදිහට flyer templates ගොඩක් ඇවිල්ලා තියෙනවා. මේ templates හැම එකක්ම PSD file විදිහට එහෙමත් නැත්නම් Adobe Illustrator file විදිහට download කරගන්න පුළුවන්. ඒ විදිහට download කරගත්තට පස්සේ ඔයාගේ software එක මාර්ගයෙන් මේ හැම template එකක්ම ඔයාලට edit කරගන්න පුළුවන්. ඉතින් මේකේ ගොඩක් categories වල templates බලා ගන්න පුළුවන්. ඒක ගොඩක් වැදගත් graphic designers ලට. අවසාන වෙබ්සයිට් එක තමයි behas.com කියලා කියන්නේ. නම නම් හරියට කිව්වත් දන්නෙත් නැහැ. මේ වෙබ්සයිට් එකේදී සරලවම කිව්වොත් එන්නේ ඔයාගේ designs වගේ දේවල් මේකේ quality loss වීමක් නැතුව upload කරලා තියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ clients ලට වගේ මේ links යවන්න පුළුවන්. ඒ වගේම මේක ඇතුළෙනුත් සමහර විට ඔයාලට clients ලා එන්න පුළුවන්. මේ වෙබ්සයිට් එක ගැන කෙටියෙන් කිව්වේ ඔයාලා ඇවිල්ලා පොඩ්ඩක් හොයලා බලන්න. මේ වෙබ්සයිට් එකෙත් ගොඩක් දේවල් තියෙනවා graphic designers ලට වැදගත් වෙන. ඉතින් ඔන්න ඔය වෙබ්සයිට්ස් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරේ. මොකද හිතන්නේ වීඩියෝ එක ගැන අනිවාර්යෙන් පල්ලෙහෙන් අදහස් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් කරන්න. ඔයාලා Andro LK channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා help එකක් දෙන්න. notification bell එකත් අමතක නොකර click කරන්න. එහෙනම් අද වීඩියෝ එක බලුවට ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. අපි ආයෙත් දවසක මේ වගේම අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.